ඔය මහමයිලේ එළියෙක් අහුවෙලා බොට. ඇයි ඇයි? ඔන්න මැඩම් එනවා, මැඩම් එනවා. කතාව හරවපන් වෙන පැත්තකට. හරවපන් හරවපන්. ඔන්න එතකොට දේවානම්පියතිස්ස රජ්ජුරුවෝ දුන්නයි ඊතල ටිකයි අරගෙන මුවාගේ පස්සේ පන්නන්න පටන් ගත්තා. මුවා දුවගෙන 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 යනවා. තිස්ස පන්නගෙන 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 යනවා. ආය මුවා දුවගෙන දුවගෙන යනවා. ගියා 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 ගියා. දැන් එතකොට ඔය මාමණ්ඩියා කියන එක මන් නැති වෙලාවට වෙන මොනවද කියන්නේ? ඕකා කියනවා. ඕකා කිව්වේ? මාමණ්ඩියා. මන්ත්‍රී හාමුදුරුවන්ට දිනන්න ලැබුණේ උන් නිසාලු. නැත්තන් ජීවිතේට දිනන්න ලැබෙන්නේ නැහැ. මේ හැම දෙයක්ම ලැබෙන්නේ දුවගේ වාසනාව නිසාලු. එතකොට අපේ එකී මොකද කියන්නේ? අපේ එකී කියනවා. අපේ එකී? ඈ? ඔන්න ඒ කියනවා. කතාව හරවපන් හරවපන්. ඔන්න එතකොටම දේවානම්පියතිස්ස රජුරුවෝ දුන්නයි ඊතල ටිකයි අරගෙන මුවාගේ පස්සේ පන්නන්න ගත්තා. මුවා දුවනවා. තිස්ස පන්නනවා. මුවා දුවනවා. ගියා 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 ගියා. දැන් මොකද අපේ එකී කියන්නේ? අපේ එකී කියනවා තිස්ස තිස්ස නවතිනු බෑ. ඈ අපේ එකී එහෙම කිව්වා? ඒක නේ බලන්නකෝ මුන් වගේ ගෑනු නේද?.